iPhone කියලා පිළිගන්න හැමදෙනාම ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔටෝ ගියස් වාහන පදින කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතන කරුණු ටිකක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මුල්ම කාරණය ගත්තොත් ගොඩක් අය හිතන්නේ වාහනේ නවත්තනකොට හෑන්ඩ් බ්‍රේක් එක භාවිතා කිරීම අනවශ්‍යයි කියලා. ඒ කියන්නේ ගියර් එක පාකින් එකට දැම්මට පස්සේ වාහනේ හොල්ලන්නවත් බෑ. ඒත් ඒ දේ හැම වෙලෙම වළංගු වෙන්නේ නැහැ. මොකද අපි පල්ලැමක වගේ වාහනේ නවත්තලා තිබ්බාම අනිවාර්යෙන් අපි හෑන්ඩ් බ්‍රේක් එක භාවිතා කරන්න ඕනේ. ඒ වගේම විශේෂම කාරණේ තමයි අපි හෑන්ඩ් බ්‍රේක් එක භාවිතා කරන්න ඕනේ පාක් එකකට දාන්න කලින්. මොකද හෑන්ඩ් බ්‍රේක් එකට ඉස්සෙල්ලා අපි ගියර් එකට දැම්මොත් වාහනේ සීලුම බර ගියර් බොක්ස් එකට එන්නේ. එතකොට ගියර් බොක්ස් එක ඉක්මනට යන්න බලනවා. ඒ වගේම තව දෙයක් තමයි වාහනේ P එකේ ඉඳලා D එකට හරි නැත්නම් රිවර්ස් එකට හරි දාන්න කලින් වාහනේ සම්පූර්ණයෙන් නවත්තන්න ඕනි. මොකද වාහනේ නවත්තන්න කලින් ගියර්ස් මාරු කරන එක ඔටෝ ගියර් වාහනවල ගියර් බොක්ස් එකට හොඳ නෑ. ඒ වගේම තව දෙයක් තමයි වාහනේ ට්‍රිප්ටොනික් පහසුකම තියෙනවා නම් අපි ඒක ඉඳලා හිටලා හරි භාවිතා කරන්න ඕනි. මොකද සමහර මිනිස්සු ට්‍රිප්ටොනික් භාවිතා කරන්න බයයි. ඒ වගේම සමහර මිනිස්සු එහෙම කරන්න දන්නෙත් නෑ. ඉතින් D එකේ ඉඳලා මැනුවල් පැත්තට දැම්මාම අපිට කැමති විදියට ගියර්ස් මාරු කරගන්න හැකියාව තියෙනවා. තව වාහනයක් ඉස්සර කරනකොට පිකප් එක මදි නම් ෂණිකව ගියර් එක අඩු කරලා අපිට පිකප් එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම වාහනේ පල්ලමක බහිද්දි බ්‍රේක් එකට අමතරව ගියර්ස් මාරු කරලා එන්ජින් එක ආධාරයෙන් වාහනේ වේගය පාලනය කරන්න හැකියාවක් අපිට තියෙනවා. ඒකින්ද ට්‍රිප්ටොනික් පහසුකම තියෙනවා නම් අවශ්‍ය වෙලාවට ඒක භාවිතා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔටෝ ගියර් වාහනයක් පදින කෙනෙක්ට මම මේ කතා කරපු කරුණු වැදගත් වෙයි කියලා හිතෙනවා. ඉතින් ඒ වගේ මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේ මතක් කරලා bell icon එක click කරන්න. එතකොට මම ඉස්සරහට වීඩියෝ එකක් දාපුව ගමන් ඔයගලන්ට notify වෙනවා. එහෙනම් නැවත වීඩියෝ එක හැම එකක් ඔයගලන්ට සුබ දවසක්.